පවිදවසල කතා වුණා ක්ලබ් වසන්තකගේ මනුෂ්‍ය ඝාතනය සම්බන්ධයෙන් කංජිපාණි ඉම්රාන් සම්බන්ධ කියලා. ඊට පස්සේ ගිය ඉරිදා සිළුමින පත්තරේ පළ වෙලා තිබ්බා මෙම ඝාතනයෙන් පස්සේ කංජිපාණිගේ උපන්දින සාදයට පන්සියට ගියපු පොලිස් පරීක්ෂකවරයා සහභාගි වුණා කියලා. ඒ සිද්ධිය සම්බන්ධයෙන් මේ වෙනකොට රටේ කතාබහට ලක් වෙලා තියෙනවා. මං කොයි වෙලාවකවත් පාතාල සමාජිකයන් එක්ක සම්බන්ධතාවයක් තිබෙත් නෑ, තියෙන්නෙත් නෑ. ඒක මට අවශ්‍ය කාරණේකුත් නෙවෙයි. නමුත් මේ කතාව යනකොට මට වෙච්චලා තියෙන දේවල් සම්බන්ධයෙන් අද රටේ ගොඩක් අය දන්නේ නෑ. මං අද හැම රස්සාව කරන්න ගිහලා හැමදේම නැති කරගෙන රටකට ඇවිල්ලා ජීවත් වෙන මිනිසෙක්. අද මගේ ළමයා මාස 5ක් ඉස්කෝලේ යන්නේ නෑ. ඒව ගැන කවුරුත් කතා කරන්නේ නෑ. වයිෆ්ට ඉන්න තැනක් නෑ. ඒ කට්ටිය මේ වෙනකොට ගෙවල් 12ක ගිහිල්ලා තියෙනවා. ඒ කට්ටිය ආරක්ෂාව සම්බන්ධයෙන් ලොකු ප්‍රශ්නයක් තියෙනවා. නමුත් මේ මාධ්‍ය හරහා මේ මිනිසුන්ව දැනුවත් මිනිසුන්ව නොමග යවන වැඩක් කරන්නේ. ඉතින් මං ඒ සම්බන්ධයෙන් මම මේ විවෘත මාධ්‍යවලින් ඉල්ලන්නේ මේ කරන මේ වගේ යටි අරමුණක් තියෙනවා මෙහෙම කරන්න. ඉතින් ඒකින්ද ඒ සම්බන්ධයෙන් ස්වාධීන මාධ්‍යවේදී හැටියට මිනිස්සුන්ව නිවැරදි ආකාරයෙන් දැනුවත් කරන්න. මොකද මගේ අපහසුතාවය මම දන්නේ. මේ සිද්ධිය පිටිපස්සේ ලොකු කතන්දරයක් තියෙනවා. ඒ වගේම මට කියන්න තියෙන්නේ මම ලංකාවේ පාතාල මර්ධනයේ මත්ද්‍රව්‍ය ජාවාරම පිටු දැකීම සම්බන්ධයෙන් රස්සාව කරපු සුවිශේෂී චරිතයක්. ඉතින් මට කොයි වෙලාවකත් මේ කට්ටියත් එක්ක සම්බන්ධ වීමේ අවශ්‍යතාවයක් නැහැ. මම අදටත් ජාත්‍යන්තර පොලිසියේ සාමාජිකයෙක්. ඕනම වෙලාවක කංජිපාණි ප්‍රංශයේ ඉන්නවා නම් ලංකාවට ගේන්න මට පුළුවන්. ඒකට මට නීත්‍යානුකූල ලිවිල්ලක් ඕනේ. මොකද මම මේ වෙලාව වෙනකොට පොලිස් සේවයෙන් අයින් වෙලා ඉන්නේ. ඒකිට මට මේ සම්බන්ධයේ රාජතාන්ත්‍රික මට්ටමේ ලිපියක් එවන්න පුළුවන් නම් මං ඒක ඔස්සේ මේ කංජිපාණි ප්‍රංශයේ ඉන්නවා නම් මේ ප්‍රංශයෙන් ඉඳන් ලංකාවට ගේන්න කටයුතු කරන්න පුළුවන්. මේ ශක්තිය මගේ ගාව තියෙනවා. ඒකින්ද ඒකට අවශ්‍ය කාගේ හරි අවශ්‍යතාවයක් තියෙනවා නම් ඒ සම්බන්ධයෙන් මගෙන් මට අවශ්‍ය බලය බවරන්න. එහෙම නැතුව මේ කියන විවිධ කාරණා මේක ගෙනල්ලා මේ සිද්ධිය යටපත් වෙන්න නොදී කටයුතු කරන්න කියලා ඉල්ලනවා. ඒ වගේම මේ කෙසේ වෙතත් කංජිපාණි ලංකාවට ගෙනාවොත් මේ පාතාලය සහ කුඩු ජාවාරම නතර වෙනවා කියලා මම කොයි වෙලාවකවත් හිතන්නේ නැහැ. නමුත් එහෙම වෙනවා කියලා හිතනවා නම් ඒකට මම පැකිලෙන්නේත් නැහැ. අවශ්‍ය වුණොත් ජනතාවට, රජයට, පොලිසියට අවශ්‍ය නම් මම ඒක ඇල්ල කරන්න, මගේ කොටස කරලා දෙන්න මම පැකිලෙන්නේ නැතුව ඉදිරිපත් වෙනවා කියලා කියා සිටිනවා.